ඔගොල්ලෝ මේ වෙනද වගේ එකතු වෙලා ඉන්නේ SL Tech Garage YouTube channel එකත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ Anydesk භාවිතයෙන් කොහොමද වෙනත් කම්පියුටර් එකක් හරි ලැප්ටොප් එකක් හරි අපේ එකෙන් කන්ට්‍රෝල් කරන්නේ කියලා. අපි මුලින්ම Anydesk download කරන්න බලමු. මුලින්ම ඔයගොල්ලන්ගේ browser එකට ගිහිල්ලා Anydesk for PC කියලා ගහගන්න. PC හරි Windows හරි. හරි ඊට පස්සේ මගේ එනවා මම මුලින්ම මේක ක්ලික් කරගන්න පළවෙනියට එන එක තාම ලෝඩ් වෙනවා මෙතනින් දෙන්න download now එකේ download version 6 එක ඊට පස්සේ මෙතනින් එනවා මෙන්න මෙතන download now කියන එක දෙන්න channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න හරි දැන් මෙතනින් මගෙන් අහනවා ෆයිල් එක download වෙන්නද කියලා මම මෙතනින් දෙන download file කියලා megabyte 3.5යි හරි මගේ ෆයිල් එක දැන් download වෙනවා හරි දැන් මගේ Anydesk එක download වුණා මම ඊට පස්සේ යනවා මගේ ෆයිල් එක තියෙන තැනට මෙතන තියෙන Anydesk exe එක ෆයිල් එක දැන් මම මේක double click කරගන්න install කරගන්න හරි දැන් install වුණා මෙතන තියෙනවා අපේ මගේ නම් තියෙන desktop එකේ keyboard මේ address එක ඔයගොල්ලන්ට අනිත් control කරන්න ඕනි එක address එක මෙතනට දීලා මෙතන connect කරන්න විතරයි තියෙන්නේ. වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, තව කෙනෙක්ට දකින්න share කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.